රාහුල, යම් කිසි කෙනෙක් බොරු කීමට ලැජ්ජා නැද්ද? මුසා කියන්ට, බේගල් කියන්ට ලැජ්ජා නැද්ද? ඔහු ඕනෙම පාපයක් කරන්නට ලැජ්ජා නෑ කියනවා. එහෙනම් මතක තියාගන්න, මේ බොරු නොකීම නැමැති සිල්පදේ මත තමයි සියලු ගුණ තියෙන්නේ. බොරු නොකීම කියන එක මත තමයි සියලු සිල් තියෙන්නේ. සියලු ගුණ තියෙන්නේ බොරු නොකීම මත. බුදුරජාණන් වහන්සේ ඔබ දන්නවා අසංඛේය කල්ප ගණන්, කල්ප ලක්ෂ ගණන් පාරමී පිරුවා. සියලු පාරමී තිබුණේ එක පාරමිතාවක් මතයි. කුමක්ද? සත්‍ය පාරමිතා. සත්‍ය පාරමිතා මත තමයි අර සියලු පාරමී වැඩුණේ. උන්වහන්සේගේ ජීවිතය තුළ බොරු කියලා නෑ සංසාරේ. ඒකයි ගුණ වැඩුණේ. අද වැඩෙන්නේ නැත්තේ ඇයි? මෙහෙම හැරිලා මෙහෙම හැරෙන එකට බොරුවක්. කෙලවරක් නෑ බොරු. බොරුව වැඩි වෙන්න වැඩි වෙන්න, බොරුව අනුමෝදන් වෙන්න අනුමෝදන් වෙන්න, බොරුව පතුරවන්න පතුරවන්න පිරිහීමේ වේගය අතිශයින්ම බලවත් වෙනවා. පිරිහීම වේගවත් වෙනවා. මොකද අපි ආස කරන්න ඕනේ බොරුවට නෙමෙයි. අපි ආස කරන්න ඕනේ සත්‍යයටයි. සත්‍ය චුට්ටක් තිබ්බට කමක් නෑ. ඒක සත්‍ය නම්. බොරුව මොකටද ලෝකෙ පුරා බරට තිබ්බත්? ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළා රාහුලය, යම් කිසි කෙනෙකුට ඒව මේව කෝ රාහුල, මේ අස්ති රාජයාට කරන්න බැරි දෙයක් නෑ වගේ රාහුලය, යස්ස කස්සචි සම්පදාන මුසාවාදේ නත්ථි ලජ්ජා, කාට හරි දැන දැන බොරු කියන්ට ලැජ්ජා නැද්ද? ඔන්න භාග්‍යවතුන් වහන්සේගේ වචනේ මේ ධර්මේ. දැන් මේ අපි කතා වෙන්නේ මොකද්ද? ධර්මේ. දැන දැන බොරු කියන්ට ලැජ්ජා නැද්ද? නාහං තස්ස කිංචි පාපං අකරණීයං වදමි. ඔහුට නම් නොකළ හැකි පාපයක් නැtei කියනවා. දැන දැන බොරු කියන්ට ලැජ්ජා නැද්ද? නොකළ හැකි පාපයක් නෑ කියනවා. කියනවා ඒ නිසා රාහුල, තදින් හිතට ගන්නට බොරුවක් නම් කියන්නේ. ඔන්න බුදුරජාන් වහන්සේ වදාළා තදින් හිතට ගන්නට බොරුවක් නම් කියන්නේ කියලා.